Hi guys, welcome to my studio. Ada අපි යන්නේ මගේ අලුත්ම Canon EOS 90D එක unbox කරන්නයි. ඉතින් බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේ තමයි කැමරා එකට එන ස්ට්‍රැප් එක. මේක Canon battery එක. battery charger එක. charger cable එකයි set එකම තියෙනවා. මේක නම් battery එක මට මේක කැමරා එකට වෙන original battery එක. मेरा भाई लेंस एक 18x55 mm लेंस है का मेरे किट लेंस है का नहीं करता कैमरा का नहीं किट लेंस है का एक तमाई EOS 90D कैमरा बॉडी kalau meke hati na agak lihat screen ni kan, meke suka nak ulang, size mata. හරි කැමරා එකත් එක්කම මෙතන තියෙන පොඩි ඇක්සසරිස් වගේක් මේක ගන්න එක ඩීලයිට් එක වදින්න තියෙන ලෙන්ස් එකට දාන කවර් එකක් මේකට කියන්නේ ලෙන්ස් හුඩ් කියලා tripod එක ये brand का तामाई VCT 590 पढ़ाई आशा करना tripod Alright, මේ තමයි carry case එකක් වයින් Canon කැමරා එකට බෑග් එකක් මේක කැමරා බෑග් එක මේක ඇතුලේ තියෙනවා මම මේක වැස්ටට වගේ කැමරා එක කියන්නේ වයින් වෙලාවට වගේ කැමරා එකේ ප්‍රොටෙක්ෂන් එකට තියෙන බෑග් එකක් මේක මේ lens cleaning kit එක තමයි 64GB memory card එකක් ඉතින් thank you guys මගේ unboxing video එක බලුවට අලුත් වීඩියෝ එකක ආයෙත් හම්බෙමු මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න එතකන් see you guys